අයිබෝන් පුතේ ඉමා දැන් ඇඩ්මිට් වෙන්නේ නේද? ආයුබෝවන් සර්. හොඳයි අපි එහෙනම් ගිය සතියේ අවසානයේ කරපු ටික නැවත මතක් කරගෙන අලුත් කොටසට යමු නේද? 10 වසර දරුවන්ට මම දැන් මේකෙන් පස්සේ අංග සාම්‍යයට යන්න ඕන නිසා අපි ඒකට ටියුට් එකක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඒකෝර 9 වසරේ අපි නැවත මේ යාමිති කොටසට දැන් මගදී ටියුට් එක අප්ලෝඩ් කරන එක ප්‍රශ්නයක් නිසා මම මුලින් ඉඳලම ඊගාව පාඩමේ ඉඳලා ඔයගොල්ලන්ගේ ටියුට් අප්ලෝඩ් කරගෙන යනවා. හරිද? මේ පාඩම ජාමිති අපි 9 වසරේදී තියෙන කොටසමදී දැන් කෝණ කියන කොටසත් මම ඒක දෙවෙනි වාරට පොඩ්ඩක් මුල හරියට සම්බන්ධ වුණාට අපි දැන් මේ පළවෙනි වාරට ඉවර කරගෙන යන්නේ දෙවෙනි වාරට සම්බන්ධ වුණාට මම අද මේ පාඩම පටන් ගන්න මොකද හේතුව මේක මේ අඛණ්ඩභාවය නැත්නම් මේක දිගට කරගෙන යන්න අවශ්‍ය නිසා හරිද right හොඳයි අපිට අපි කමන්නේ අනිත් අය තම ඇඩ්මින් නෝට්ටක් පටගෙන යමු මේක හරි අපි ගිය සතියේ කතා කරා අවසානයේදී ප්‍රමේයයක් මෙන්න මේවා ප්‍රමේය කිව්වේ මේව සමාන්තර සරල රේඛා දෙකක් තියෙනකොට ඒක මේ තීර්ණ රේඛාවෙන් යවුනහම මේ සෑදෙන මෙන්න මේ අනුරූප කෝණ A සමානයි B ට එකම C සමානයි D ට ඒකාන්තර කෝණය මේ ඒකාන්තර කෝණ කියන්නේ A සමානයි D ට C සමානයි D ට ඒකාන්තර කෝණය ඒකාන්තර කෝණ සමානයි කියලා කිව්වා. ඒකම මීට කලින් කිව්වා මොකද්ද අනුරූප කෝණ සමානයි කියලා. මොනවද අනුරූප කෝණ කියන්නේ මේ දැන් AB මෙන්න මෙතන C සමානයි E ට. ඒ පකුලක් හැරෙන්න තියෙන්නේ නේද? ඒක මේ සමානයි A සමානයි F ට. හරිද? ඒක B සමානයි D ට. B සමානයි G ට. ඒකම D සමානයි H ට. අනුරූප කෝණත් සමානයි. ඒක ඊට පස්සේ කියමු මේ විස්තර කෝණවලයි කියන්නේ 180යි. විස්තර කෝණ. ඒ කියන්නේ C ධන B සමාන අංශ 180යි. ඒකම A ධන D සමාන A අංශ 180. ඔන්න ඔය විදිහට අපි කතා කරා. බැරි නේද? හොඳයි. ඔන්න විදිහට ඊටවල කිස්තියේ කතාව මේ විදිහට සමාන්තරව තමයි මේ කතාව වෙන්නේ. හරිද? ඔක අනිත් පැත්ත. ඔක විලෝමය. يعني දැන් අපි එකක් කිව්වද පුතේ? විලෝමය ගැන මම ඉස්සෙල්ලා කිව්වද? ඒ කියන්නේ මේ අනුරූප කෝණ විලයක් සමාන නම් හෝ ඒකාන්ත කෝණ විලයක් සමාන නම් හෝ විත්ත කෝණ විලක අයිතිවාස 180ක් නම් හෝ එතන රේඛා දෙක සමාන්තර වේ කියන කතාව කිව්වද කියලා මතකද? එනේ right අපි අද චුට්ටක් එක ලියාගමුද අපි එහෙනම් ඩිවිඩන්ඩ් දාන්න. අර පුතේ දැන් ඊට පස්සේ තව ළමයි කීප දෙනෙක් එකතු වෙලා දින හැමෝටම ආයිබෝන් ආවුරුද්දෙන් ආපෝ අද එකතු වෙච්ච අය එකම පරක් වෙලා ආපු ළමයි හැමෝටම ආයිබෝන් අපි දැන් ඊ සතිය තමයි තාම මතක් කරගෙන යන්න පුතේ right පුතේ මම හිතන්නේ අපි විලෝමය ලිව්වේ නෑ වගේ මතක ලියමු අපි මෙන්න මෙහෙම ලියන්න පුතේ ප්‍රමේය ඊට පස්සේ ලියන්න පෙර ප්‍රමේය විලෝමය කියන විලෝමය ලියන්න
සරල රේඛා දෙකක් තීර්යක් රේඛාවකින් ඡේදනය වීමෙන් සෑදෙන සරල රේඛා දෙකක් තීර්යක් රේඛාවකින් ඡේදනය වීමෙන් සෑදෙන අංක 1 අංක 1 කියලා දාලා යන්න පුතේ අනුරූප කෝණ යුගලයක් සමාන නම් හෝ අනුරූප කෝණ යුගලයක් සමාන නම් හෝ සර් මූල් ටික ආපහු පොඩ්ඩක් කියන්න පුළුවන්ද? පුළුවන් කියමු මම කියේ මෙහෙම පුතේ සරල රේඛා දෙකක් තීර්යක් රේඛාවකින් ඡේදනය වීමෙන් සෑදෙන සරල රේඛා දෙකක් තීර්යක් රේඛාවකින් ඡේදනය වීමෙන් සෑදෙන හරිද right ලියන්න එතකොට අංක 1 කියලා ලියන්න අනුරූප කෝණ යුගලයක් සමාන නම් හෝ අනුරූප කෝණ යුගලයක් සමාන නම් හෝ අංක 2 ඒකාන්තර කෝණ යුගලයක් සමාන නම් හෝ ඒකාන්තර කෝණ යුගලයක් සමාන නම් හෝ අංක 3 මිත්‍ර කෝණ යුගලයක ඓක්‍ය අංක 3 මිත්‍ර කෝණ යුගලයක ඓක්‍ය අංශක 180ක් වේ නම් හෝ සර් පොඩක් ආයෙත් කියන්නකෝ. අංක 3ද පුතේ අංක 3 මිත්‍ර කෝණ යුගලයක ඓක්‍ය අංශ 180ක් වේ නම් හෝ එම සරල රේඛා දෙක සමාන්තර වේ එම සරල රේඛා දෙක සමාන්තර වේ හරි පුතේ දැන් මේ බෝඩ් එකේ තියෙන ටික ඔක්කොම ඔබ යටින් ලියා ගන්න. හරි ඊට පස්සේ අද අපි පුනරීක්ෂණයට එක ගාණක් දීලා අපි අලුත් කොටසට යනවා.
විරදපතේ ලියට හොඳයි ඉවරයි නේද right අපි එහෙනම් දැන් පොඩි ගාණක් හදමු right පුතේ මේ හැම එකම අගේ ඔයගොල්ලෝ ලියන්න ඕනේ A කීයද B කීයද C කීයද D කීයද C D E F G හරි මොනවා කීයද කියලා කියන්න ඕනේ ඔයගොල්ලෝ දන්න දේවල් වලින් ටක් ගාලා ඔක හොයාගන්න පුළුවන්. ටක් ගාලා හොයපු දේ අපි හැමෝම
හොඳයි අපි දැන් බලමු ඔහොමම රූප සටහනක ඇති හැමෝම දැන් උත්සාහ කරලා ඇති. ඉතින් මුලින්ම මේ කීයද කියලා බලමු. මෙතන 120 නමුත් මෙතන 120 වෙන මේක සමාන්තර නිසා. ඒකේ ඒවා අනුරූප කෝණනේ. දැන් ඒ සමාන 120 කියලා දාගන්න පුළුවන්. අනුරූප කෝණනේ. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා B කීයද කියලා. මෙතන 120 නමුත් මේ දෙන්න මොකද වෙන්නේ? සරල රේඛා පද වෙඩි බද්ධ කෝණ. දන්නවද ඔයගොල්ලෝ සරල රේඛා පද වෙඩි බද්ධ කෝණ නම් මෙතන 120 නම් මේක යාල කීයද වෙන්නේ 180ක් වෙනවනේ බද්ධ කෝණ එකතු වෙනවා මෙතන 60යි. එහෙනම් මේ 60යි 180ක් වෙනවා මේ A B වල එකතු. එතකොට එන B කීයද පුතේ 60යි. හරි. C කීයද? right. දැන් අපි එතනට එන්න කලින් මේ B දන්නව නම් පුතේ අපි දැනගන්න ඕනේ F කීයද කියලා දන්නවා. කීයද? ඒව අනුරූප කෝණනේ. F කීයද පුතේ නම් F 60යි. හරි. F දන්නව නම් C දන්නවා. ඒ මේවා ඒකාන්තර කෝණ ඉස්සෙන් දාපු හැඩයට දීන්නේ ඉස්සෙන් දාපු හැඩයට දීනවා. එහෙනම් C කීයද? අන්න C 60යි. දැන් අපි අහනවා පුතේ B කීයද කියලා. C 60 නම් B කීයද පුතේ? අනුරූප කෝණ අන්න 60යි. නේ? හරි. ඊට පස්සේ E පුතේ අපිට මෙහෙම කියන්න හැකියි. මේ දෙන්න එකතු කරාම පුතේ මිත්‍ර කෝණනේ. ඒ කියන්නේ මෙතන මේ E එකතු කිරීම F කියන්නේ 180යි. දැන් F වලගේ දන්න 60යි කියලා. දැන් F එහා පැත්තට ගියහම පුතේ E සමානයි 180 ඍණ 60. දැන් E සමානයි කීයද? 120යි. එහෙනම් E කීයද පුතේ? 120යි. හරි. අනිත් එක මේ ප්‍රතිමුඛ වලින් ගන්න පුළුවන් මේ දෙක ප්‍රතිමුඛ වලින් මෙතන 120 මෙතන 120 නේ. ඒක G කීයද අනුරූප මේ ප්‍රතිමුඛ වලින් ගන්න පුළුවන් මේ ප්‍රතිමුඛ වල නිසා G කීයද 120යි. ඔන්න විදිහට අපිට ඕකේ ගණන් ටික හදා ගන්න පුළුවන්. රයිට්. අඩුපාඩුවක් තියෙනවා හදා ගන්න. ඔක්කොම හදපමයි දාන්න බලන්න අපිට මෙහෙම හරි. දැන් අපි තව ගානක් හදනවා දැන්. මෙන්න මේක ලියන්න ඉවර ඇති. ඉවර ඇති නේ පුතේ. දැන් වගන්නම්. මෙන්න මෙහෙම ගානක් තියෙනවා. A B C D මෙතන E. එතන අපෙන් අහනවා එතකොට මෙතන 2x මෙතන 3x හරි මෙතන 4x. right අපෙන් අහනවා A C D කීයද කියලා. ඒකම B C E කීයද කියලා තමයි. right එහෙනම් ඔන්න ඔය දෙකට උත්තර ඕනේ අපිට.
කල්පනා කරලා හදන්න පුතේ. ඔගොල්ලෝ දන්නවා පුතේ ඕනෑම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශ 180. ඒ කියන්නේ 2x එකතු කිරීම 3x එකතු කිරීම 4x සමාන අංශ 180යි. හරි. ඒක දන්නකොට එතකොට ඒ ටික ඔක්කොම හදන්න පුළුවන්. අපි මුලින්ම x වල ආගේ හොයාගෙන ඉමු. මේක එකතු කරලා අපිට 9x නේ. 180යි. දැන් 9න් බෙදුවාම x වල ආගේ නෝ දෙකට 9න් බෙදුවා. ගැලුණා කියපුවා අපිට x සමානයි කියන්නේ 20යි. x සමානයි 20යි. දැන් ඉතින් ඔයගොල්ලෝ දන්න තර්ක භාවිතවල මේ දෙක සමාන්තරයි. දන්න තර්ක භාවිත කරනවා කෝණ දෙකේ අගයන් දෙක ටක් කරලා ලියන්න. ඉවරයි සර්. හරි හොඳයි. එතකොට බලන්න පුතේ ACD කියන්නේ පුතේ මේ බලන්න මෙතන 2x නම් මෙයා කීයද? 2x. ඇයි 2x වෙන්නේ? ඒකාන්තර කෝණ නිසා නේ. දැන් මෙතන 2x. ඉතින් ඔයා දන්නවා 2 වැඩි කියලා x කියන්නේ 20යි. එහෙනම් කී උත්තර මේකේ? කී උත්තරේ කියලා? අංශක 40. එහෙනම් ACD කියන අංශක 40යි. ඒකම ඔයා දන්නවා DCE මෙයා 3x නම් මෙයා 3x. ඇයි ඒ? මොන කෝණද? අනුරූප කෝණ. මේ ෆක්රහනේ කෝණ. අනුරූප කෝණ. මේ දෙක අනුරූපයි. එහෙනම් මෙතන 3x කියලා දානවා පුතේ 3 වරක් 20යි. ඒ කියන්නේ පුතේ අංශක 60යි. මොන උත්තරද? ආවද? ඔයාලට ආවද පුතේ? හරි. දැන් මෙන්න මෙතන ප්‍රශ්නයක් ආව ගන්න සමහර අය දන්නේ නැතුව ඇති මේකනේ. ත්‍රිකෝණයක කෝණ තුන එකතු අංශ 180 කියන සමහර අය දන්නේ නැතුව ඇති. එහෙනම් ප්‍රශ්නයක් ආවනේ? හරි. දැන් අපි අන්න ඒකට විසඳුම හොයාගන්න යන්නේ පුතේ. දැන් ඔයගොල්ලෝ 8 වෙනි පාඩමේ සම්පූර්ණ ගණන් ටික ඔයගොල්ලෝ හදන්න. හරිද? දැන් ඒක හදීමේ ශක්තිය ඔයගලන්ට තියෙනවා. ඔයගලන්ට හදන්න පුළුවන්. හරිද? ඒක නිසා හැමෝම හදන්න. right. දැන් ඊට පස්සේ මාතෘකාව ලියන්න පුතේ ඔයගොල්ලෝ ත්‍රිකෝණයක කෝණ කියලා.
දැන් අපි ත්‍රිකෝණයේ කෝණවල ප්‍රමේයන් දෙකක් ඉගෙනගෙන ඊට පස්සේ අපි සාධන ප්‍රමේයන් සාධනය කරන්නේ කොහොමද කියන කාරණා පටන් ගන්නවා. හරි? ප්‍රමේයන් දෙකක් ඉගෙනගෙන අපි ප්‍රමේයක් සාධනය කරන්නේ කොහොමද කියන කතාව පටන් ගන්නවා. right. ප්‍රමේය අංක 1. ප්‍රමේය ලියලා ඊට පස්සේ එකකින් කියන්නේ මොකක්ද කියන එක කතා කරමු. හරිද? ප්‍රමේය අංක 1. ලියන්න මෙන්න මෙහෙම. අංක 1 නෙමෙයි අපේ මේ පාඩමේ අංක 1 උනට ඒක අපි දැන් කීවෙනි ප්‍රමේයද ඕක? right. එහෙම කමක් නැහැ. ප්‍රමේය කියලා විතරක් ලියුවත් කමක් නැහැ. ලියන්න මෙන්න මෙහෙම. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමාන වේ. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමාන වේ. right. සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමාන වේ. ඔය සම්මුඛ කියන කතාවට අපි ප්‍රතිවිරුද්ධ කියලා මතක තියාගන්නවා. හරිද? ප්‍රශ්නයක් නැහැ. දැන් මේ මොකද්ද මේ කිව්වේ? අපි මේක දැනගන්න බැහැ නේද? මොකද්ද කිව්වේ? මෙහාට පුතේ දැන් මොකද්ද මේ කිව්වේ කියන එක අපි පැහැදිලි කරගන්න. මෙන්න ත්‍රිකෝණයක් තියෙනවා. හරි මේ ත්‍රිකෝණේ පාද දික් කළ වෙන්න වෙනවා. මෙයා A, මෙයා B, මෙයා C, මෙයා D නවන පාද දික් කළ. හරි? ඊළඟ මෙන්න මේ කෝණ ටික කියනවා අපි මොකද්ද පුතේ? BAC කියලා. මේ කෝණ ටික කියනවා අපි මොකද්ද පුතේ? ABC කියලා. හරිද? මෙන්න මේ කෝණ ටික කියනවා පුතේ ACD කියලා. හරි. දැන් ඔය කියන්නේ පුතේ එතන මේ කෝණේ දානවා මේ. ඒතකොට ඔය කියන්නේ පුතේ මේ ත්‍රිකෝණය පාද දික් කරනකොට බාහිර කෝණ මෙයානේ ACD නේ. සමානයිලු මෙන්න මේ අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණ දෙකේ එකතුවට සම්මුඛ කෝණ දෙකකට. මෙයා බද්ධ කෝණ නෙමෙයි ඒ නිසා මෙයා නෙමෙයි කියන්නේ සම්මුඛ කෝණ කියන්නේ මේ දෙන්න. බද්ධ නොවෙච්ච අනිත් කෝණ දෙක. දැන් ඒ දෙන්නගේ එකතුවට මෙන්න මෙයා සමානයි. ඔබ කියන්නේ. ඔක පැහැදිලිව ඔයගොල්ලෝ ඔළුවට දාගන්න හරියට. හරිද? බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකකට සමානයි. ඔක හරියට ඔළුවට දාගත්තා පුතේ එකපාරම ආයේ වරදින්නේ නැහැ. ඔයක ගොඩාක් කෝණ ගන්න ප්‍රමේයයක්. හොඳයි. තියාගන්න. කොහොමද ලක්ෂණට වැදගත්. දැන් ඔය ගණන් තුන හදලා ටක් ගාලා දැන් ඔයගොල්ලෝ උත්තරේ ගන්න ඕනේ. ගණන් තුනේ දේශ තුනක් දුන්නේ මම. ක්‍රමයේ තේරුණා නම් උත්තරේ ගන්න පුළුවන්.
यार अंतिम रूप පැහැදිලි නෑ. අන්තිම රූපේ අරකද පුතේ? right Okay. ඒකේ මෙතන කොටුවක් දාලා දෙන්නේ අර x තමයි දාලා තියෙන්නේ. කෝණයක් x කියලා දාලා දෙන්නේ. එකම x. right ඇතිනේ වෙලාව. බලන්න පුතේ මෙතන මේ එකතු කරාම x වලට සමාන වෙනවනේ. x සමානයි 40 ධන හැබැයි ත්‍රිකෝණයක පාදක ක්‍රම සැදෙන බාහිර කෝණය අපේට සමුකෝණ දෙක තුන සමාන නිසා නේද? එහෙනම් x සමානයි පුතේ කීයද මේ දෙක තුනම c යි කියන රූප. හදාගන්න. හරි. ඊගාට මේක. පුතේ මෙතන මේ බාහිර කෝණය මේ දෙන අභ්‍යන්තර සම්මුඛ දෙක. එහෙනම් මේ දෙක එකතු මෙයාට සමාන වෙනවා. මේකේ x එකතු කිරීම 50 සමාන වෙනවා මේ 110ට. right. ඔන්න ප්‍රමේය තුනට අපි යොදාගත්තා. ඊට පස්සේ ඉතින් අපිට සුළු කිරීම සමීකරණ පිළිබඳව දැක්වෙයි. ඊට පස්සේ උත්තරේ එනවා පුතේ. මේ x සමානයි 50 එහා පැත්තට ගෙනියමු පුතේ 110 අඩු කිරීම 50. ඇයි පැත්ත මාරුනොත් අපි එයාගේ ලකුණ මාරු කරන නිසා 50 එහා පැත්තට ගියාම එයා වෙන 50 වෙනවා. එහෙනම් x සමානයි පුතේ 110න් 50 ගන්නවා ආන්සර් එක 70 වෙනවා. හදාගන්න. ඊගාවට මේ කොටු ලකුණින් කියන්නේ මොකද්ද පුතේ? එහෙනම් දැන් මම කියන්නේ මේක ආන්සර් 90යි කියලානේ. එතන මෙතන x මෙතනත් x. ඒ කියන්නේ x එකතු කිරීම x අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක. එතන එකතු කරාම මේ බාහිර කෝණයට මේ පාද දික්කල සැරිත බාහිර කෝණයට සමාන 90ට සමානයි. ඔයාලා දන්නවා 2x කියන්නේ 90යි. නේ? දැන් දෙකෙන් බෙදලා මේ පැත්ත පුතේ මේ පැත්ත දෙකෙන් බෙදලා මෙයා මේක අපිට වෙන්නේ x සමානයි පුතේ ආන්සර් කියන්නේ 45යි පුතේ. වෙනවා. එහෙනම් x සමාන ආන්සර් 45යි කියලා එනවා. පැහැදිලිද? right. අපි කතා කරමු පුතේ හරියට ආව නැති අය ඉන්නවනම් හොඳයි. දැන් මම ඉතාම වැදගත් කාරණාවක් කියා දෙන්න යන්නේ. හරිද? මේක අතිශය වැදගත් කාරණාවක්. හරි. ඊට කලින් අපි චුට්ටක් එදා ඔයගොල්ලෝ පුතේ අපි පොඩි වැඩක් කරා නේද? මතකද මේ වැඩේ? මොකද්ද මේ වැඩේ? අපි කරා මෙන්න මෙහෙම වැඩක්. ඔයගොල්ලන්ගේ උපන්දිනේ හරියට කිව්ව නේද මම? කරා නේද? අන්න ඒ වගේ වැඩක් අදත් අපි කරන්නේ. right. ප්‍රතිචාරයක් නොමැත. එහෙනම් අපි ගණන් හදමු. එවනේ හොඳ. හරි.
හොඳයි. උදේට අපි අද ඉතාම වැදගත් වැඩක් අපි එනම් ඔය අමතර දේවල් කියන එක පොඩ්ඩක් පැත්තකට දාලා අපි එහෙනම් ක්‍රමයක් සාධනය කරන පිළිවෙල පිළිබඳව අවබෝධයක් ගමු. හරිද? හරි ලියන්න පුතේ. ලියන්න මාතෘකාව ක්‍රමයක් සාධනය කරන අනුපිළිවෙල. ක්‍රමයක් සාධනය කරන අනුපිළිවෙල. ක්‍රමයක් සාධනය කරන අනුපිළිවෙල. හරි. right අංක 1 උදේ දත්තය. අංක 1 දත්තය. උදේ මේ දත්තය කියන්නේ මොකද්ද? right ඔයගොල්ලෝ ලියාගෙන යන අංක 1 කියලා දාලා දත්තය මම යටතේ කියන්නම් දත්තය කියන්නේ මොකද්ද කියලා කියන්න. right කියන්න පුතේ. ගැටලුවේ විස්තර කර ඇති ඕ රූප සටහනක් මගින් දී ඇති ගැටලුවේ විස්තර කර ඇති හෝ රූප සටහනක් මගින් දී ඇති තොරතුරු කෙටියෙන් මෙහි ලියා දක්වනු ලැබේ. කෙටියෙන් මෙහි ලියා දක්වනු ලැබේ. කෙටියෙන් මෙහි ලියා දක්වනු ලැබේ. දත්තය. ඒ කියන්නේ පුතේ අපිට රූප සටහන දුන්නොත් එහෙම නැත්නම් අපිට ගැටළු විස්තර කරගෙන තියෙන දත්තයන් ටික අපි කෙටියෙන් මේක ලියන්න ඕනේ. අපි දැන් ගානක් හදනවා අපොට ඒක ඔයගොල්ලන්ට තේරෙයි මොකද මේ කියන්නේ කියලා. හරිද? right. ඊට පස්සේ දෙවෙනි එක තමයි පුතේ අංක 2 සාකයු කියලා කෙටියෙන් ලියන්න. සාකයු කියලා කෙටියෙන් ලියන්න පුතේ. සාකයු කියලා අංක 2 සාකයු කියලා කෙටියෙන් ලියන්න. සාකයු. හරි. ලියන්න එතනින් ඊට පස්සේ ඉස්සරහින් ලියන්න. මේ පුතේ සා කියන්නේ සාධනය, ක කියන්නේ කළ, යු කියන්නේ යුක්ත. සාධනය කළ යුක්ත. මෙහිදී දක්වන්න ඕන. ලියන්න. සාධනය කර පෙන්විය යුතු සාධනය කර පෙන්විය යුතු දෑ මෙහි දැක්විය යුතුය. සාධනය කර පෙන්විය යුතු දෑ මෙහි දැක්විය යුතුය.
හරි පුතේ right කියන ප්‍රශ්නයක්ද නෑ නේද හරි අංක 3 නිර්මාණය අංක 3 නිර්මාණ හරි ඉතින් මේ හැම ගානකම සාධනය කරනකොට නිර්මාණයක් අවශ්‍ය වෙන්නේ නෑ නිර්මාණයක් කරන්න වෙන්නේ අර නිර්මාණය කරන්න ඕන දේ විතර අපි නිර්මාණය කරලා අන්නේ කරපු දේ මෙතන ලියන්න ඕන හරි අවශ්‍ය වුණොත් විතරයි එතන මේ වාක්‍ය භාවිතා කරන්නේ නේද සමහර ගානට ගන්නෙ නෑ හරි සමහර ගානට ඕනේ ලියන්න මෙන්න මෙහෙම ලියන්න අවශ්‍ය වූ විට නිර්මාණයක් සිදු කර එය මෙහි ලියා දැක්විය යුතුය අවශ්‍ය වූ නිර්මාණයක් සිදු කළ විට දැන් සිදු කළ හොත් කියලා ලියවනම් හරි අවශ්‍ය වූ නිර්මාණයක් සිදු කළ හොත් එය මෙහි ලියා දැක්විය යුතුය එය මෙහි ලියා දැක්විය යුතුය එය මෙහි ලියා දැක්විය යුතුය අංක 7 සාධනය අංක 4 සාධනය හරි ලියන්න මේව ඉගෙනගත් ප්‍රමේයයන් ප්‍රත්‍යක්ෂ හා ගණිතමය තර්ක මගින් මේ සාකල යුක්ත සාධනය කළ යුක්ත සාධනය කර පෙන්වයි සාධනය කළ යුක්ත එතන ඔප්පු කර පෙන්වයි කියලා කියනකොට සාධනය කියන වචනේ භාවිත කරනකොට නේද සාධනය කළ යුක්ත ඔප්පු කර පෙන්වයි ඉතින් කරන්නේ ඕක හරි පුතේ මෙන්න මේ කාරණාව දැන් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. හරි මම මේ කියන කාරණාව ඉතාම වැදගත්. පුතේ අපි 11 වසරේ යනකම් ප්‍රමේයයන් 42ක් ඉගෙන ගන්නවා. ප්‍රමේයයන් 42ක් ඉගෙන ගන්නවා. හරිද? මේ ප්‍රමේයයන් 42කින් අපිට අනිවාර්යයෙන්ම සාධනය කරලා ඉගෙන ගන්න යුතු ප්‍රමේයයන් 10ක් තියෙනවා. 42කින් 10ක් අපි සාධන අනිවාර්යයෙන් ඉගෙන ගන්න ඕනේ. ඒ සාධනක ඉගෙන ගන්න යුතු 10 අපි හොඳට අධ්‍යයනය කළා හොඳට ඒකේ භාවිත කරපු උපක්‍රම පිළිබඳ අවබෝධයක් ලබා ගත්තොත් කොහොමද ගන්න කියලා අවබෝධ කරගත්තොත් පුතේ අන්න අපිට ඕනම ජ්‍යාමිතිය ගානක් හදාගැනීමේ හැකියාව එනවා. ඒ නිසා අපි එහෙම ඉගෙන ගන්න සාධනයන් 10 පිළිබඳ හොඳ අවබෝධයක් කරන්න ඕනේ පුතේ. හරි ඒකෙදි භාවිත කරන තර්ක මොනවද? ඒවා භාවිත කරපු නිර්මාණ මොනවද? ඒවා කරන්නේ කොහොමද කියලා එක අවබෝධ කරගත්තට පස්සේ අන්නේ 10 තුල තමයි සමස්ත ජ්‍යාමිතියම රැඳිලා තියෙන්නේ. ඒක රහස හරිද එහෙම වුණොත් තමයි අපිට මේ ගානක් හදා ගන්න පුළුවන් වෙන්නේ පුතේ හරිද ඒ නිසා ඒක ඔයගොල්ලෝ හොඳට අවබෝධ කරගෙන මම මේ දැන් ඔයගොල්ලන්ට 9 වසරේදී මේ සාධනයන් දෙකක් හෝ තුනක් නමුත් ඒක 9 වසරේදී එහෙමයි ඒක 10 වසරේ යනකොට තව සාධන ගොඩක් එනවා ඒක 11 වසරේ යනකොට තමයි 10 වෙනි සම්පූර්ණ වෙන්නේ හරිද
නමුත් එතකොට දැන් මුලින් කියලා කරන දේවල් වලින් අපිට ගණන් හදා ගන්න පුළුවන් වෙනවා. අද අපි ඒක පුරුදු වෙනත් එක සාධනයක් කරමු මුලින්ම. right. මෙන්න මෙහෙම ලියන්න පුතේ. ලියන්න. දැන් ඔයගොල්ලන්ට ඕන තනියම try කරන්න පුළුවන්. මම විනාඩියක් දෙන්නම් ඒකට. හරිද ලියන්න. මෙන්න එහෙම ලියන්න. විධිවත් සාධනය. විධිවත් සාධනය. මේක අනුමාත්‍රයක් වගේ එක ලියන්න. හරිද? විධිවත් සාධනය. ලියන්න. සරල රේඛා දෙකක් එකිනෙක ඡේදනය වීමෙන් සෑදෙන සරල රේඛා දෙකක් එකිනෙක ඡේදනය වීමෙන් සෑදෙන ප්‍රතිමුඛ කෝණ සමාන වේ. ප්‍රතිමුඛ කෝණ සමාන වේ. මෙය විධිමත්ව සාධනය කර පෙන්වන්න. මෙය විධිමත්ව සාධනය කර පෙන්වන්න. විධිමත්ව සාධනය කර පෙන්වන්න. හොඳයි. right මෙන්න සාධනය කළ යුතු පිළිවෙල නේද? අපි දැන් සාධනය පටන් ගන්න යන පුතේ. ඔයගොල්ලෝ එක එක රූප සටහන් යනද මේක අපිට හැමෝටම එකට කතා කරන්න බැරි වෙන නිසා මම දෙන රූප සටහන් අනුව ඔයගොල්ලෝ සාධනය පටන් ගන්න. මෙන්න මේක රූප සටහන් පුතේ. ඔන්නම ඉන්නේ මෙයා A, මෙයා B, මෙයා C, මෙයා D, මෙයා කැපෙන්නේ ඕල්ද. හරිද? right. එහෙනම් ඔයගොල්ලෝ දන්නවා දත්තේ මොකද්ද කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා සාධනය කළ යුත්තේ මොකද්ද කියලා. ඊට පස්සේ මේ දෙක පිළිවෙල ලියලා නිර්මාණය මේක කරන්නේ නැහැ. ඔන්න ඒකත් උදව් කරා. නිර්මාණයක් කරන්නේත් නැහැ. එහෙනම් ඊට පස්සේ අපිට සාධනය කරන්න. හරිද? හරි දැන් මම විනාඩි 5ක් දෙන්නම් පුතේ ඔයගොල්ලන්ට පිළිවෙලට වැඩි කරන්න පටන් ගන්න. හරි? අපි හැමතිස්සෙම පුතේ ගුරුවරයා කියන දේ ලියන ගුරුවරයා කියන දේ කටපාඩම් කරන ළමයෙක් නෙමෙයි පොඩ්ඩක් සිතීමේ ශක්තිය තියෙන ළමයෙක් තමයි අපි මේ COBS හරහා දී කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරිද? ඒ නිසා අපි චුට්ටක් ඔයගොල්ලන් හිතීමේ අවස්ථාවත් වැඩිපුර දෙනවා. ඒ නිසා පුළුවන් නම් කොහොම හරි කරලා හදන්න කවුරු හරි. නෙමෙයි හැමෝම පුළුවන් නම් කොහොම හරි කරලා හදලා උත්සාහ කරන්න පුතේ මේක ගොඩ දාන්න. හොඳයි.
ඒ හොඳට ෆෝන් charge කරගෙන නේද නැත්නම් ලැප් එක නම් ඒක ඒ විදිහට සෙට් කරගෙන ඔයගොල්ලෝ අවශ්‍ය දේ ප්‍රමාණය සූදානම් කරගෙන තමයි පන්තිට එකතු වෙන්න නැත්නම් ලොකු අපරාධයක් වෙනුනේ අතරමඟදී යන්න උනොත් ඒක හැමදාම අවබෝධයෙන් තියාගන්න පුතේ. තාට අපි දැන් දෙගොල්ලම නම් උත්සාහ කරමු පොඩ්ඩක් නේද? තාට මේක මුලින්ම දත්තේ ලියන්න ඕනේ. දත්තේ. මොකද මේ දත්තේ? මේ AB හා CD කියන සරල රේඛා දෙක ඕල්ටි ඡේදනය වේ. ලියන්න. AB හා CD සරල රේඛාවෝ හිදී ඡේදනය වේ. AB හා CD සරල රේඛාවෝ හිදී ඡේදනය වේ. ඔන්න දත්තේ. දත්තේ AB හා CD සරල රේඛාවෝ හිදී ඡේදනය වේ. AB හා CD OVD ඡේදනය වේ. ඔක තමයි දත්තේ. ඊට සාකයු. සාධනය කළ යුතු පිළිවෙලේ මෙයාට මෙයා සමානයි කියලා. ප්‍රතිමුඛ කෝණනේ මූල මූදියන් ඉන්න වගේ පේන්න ඕනේ නේද? එතන යාට එයා සමානයි. ඒක එහෙනම් AOC සමානයි BOD. තව මෙන්න මෙයාට මෙයා සමානයි. පෙන්නන්න ඕනේ. එහෙම ගන්න. AOD සමානයි COB. Ceylon Online Business School Ceylon Online Business School කියන එකේදී COB S නැතු වෙනවා. හරි. දැන් නිර්මාණයක් නෑ ඊට පස්සේ සාධනය මොනවද තියෙන්නේ? සාධනය. මේක සමානයි කියලා වෙන්න ගන්න නැති. right. හොඳයි ඉතින්. කරන්න පුතේ. right. මම පොඩ්ඩක් උදව් කරන්න. මම එකක් සාධනය කරගෙන ඔයගොල්ලෝ ටික ටික කරන්න. හරිද? ඕන දන්නවා දැන් අපි මුලින්ම මෙන්න මේ දෙන්න සමානයි කියලා වෙන්න ගන්න යනවා මම. ඉතින් ඒතකොට මම මෙන්න මේ දෙන්න ගැන පොඩ්ඩක් සලකනවා. ඊගෙන මොකද්ද? C AOC මෙයානේ AOC ට මෙයා එකතු කරනවා මොකද්ද AOD එකතු කරාම සමාන 180යි සරල රේඛාව මත බද්ධ කොන අපි කෙටියෙන් ලියනවා සරල රේඛා මත බද්ධ කොන කෙටියෙන් ලියන්න හරි ඒකම උදේ මෙන්න මේ දෙන්නාත් එකතු ඒ මොකද AOD ධන BOD ඒත් 180යි හේතුව අරකම තමයි හේතුව සරල රේඛාවකට බද්ධකෝ හරි දැන් ඕගොල්ලන්ට මම චුට්ටි තර්කයක් මේ ජ්‍යාමිතියේ භාවිත කරන ප්‍රත්‍යක්ෂ වලදී භාවිත කරන පොඩි තර්කයක් ගැන මතක් කරනවා ප්‍රත්‍යක්ෂ right මොකද වෙන්නේ මේ එකම රාශියකට සමාන රාශි සමාන වෙයි හරි එකම රාශියකට සමාන රාශි සමාන වෙයි ඒ කියන්නේ මෙයත් 180ට සමානයි මෙයත් 180ට සමානයි එහෙනම් මේ දෙන්නම ගොන්න ඕනේ සමාන වෙන්න ඕනේ අපි ඒක ලියනවා මෙන්න මෙහෙම එතකොට මේවා අපි AOC එකතු කිරීම AOD නේද සමානයි කියනවා මොකටද පුතේ AOD ධන BOD එනවා වරහකට උනා ලියන පුතේ මෙතන ප්‍රත්‍යක්ෂ කියලා එකම රාශියට සමාන රාශි සමාන දෙකම 180 සමාන දෙක සමාන වුණා හරිද right දැන් ඔයගොල්ලන්ට වෙන දෙපැත්තෙන්ම අපි දෙපසින්ම AOD ඉවත් කරනවා දෙපසින්ම AOD ඉවත් කරේ එකම දේ දෙපැත්ත දිනනවා දෙපැත්තම සමාන ගන්න අඩු ගන්න පුළුවන් නේ පුතේ එහෙනම් මෙන්න මෙයා අඩු වෙනවා අඩු නම් විතරනේ මොකද පුතේ AOC මෙතන ඉතුරු වෙනවා මේ පැත්ත මොකද වෙන්නේ BOD එකතු වෙනවා ඔන්න එහෙනම් අපිට මේ අවශ්‍ය වෙන මේක ඔප්පු කරලා වෙන්නවා හරි right මෙලෙසම කියලා ඔයගොල්ලෝ මෙන්න මේ දෙන්න සමානයි කියලා දැන් වෙන්න ওই විදිහටම තර්ක කරන්න හරිද ඔබ ලියාගෙන මේ විදිහටම තර්ක කරන්න හොඳයි කරන්න පටන් ගන්න පුතේ
දැන් ඉවරයිද අනිත් කැලත් කරන්න නෙගටිව්ද ඉවරයිද පුතේ හැමෝම දැන් හැමතිස්සෙම පුතේ මේ ඉගෙන ගන්න ප්‍රමේයයට දැන් අපි සාධනයක ප්‍රමේයයට කලින් ප්‍රමේයයක් තමයි ප්‍රොජෙක්ට් ගන්න. ගොඩක් වෙලාවට ඊට පස්සේ ඉගෙන ගන්න තියෙන ප්‍රමේයයන් ප්‍රොජෙක්ට් ගන්නේ නෑ. කලින් එකක් තමයි ප්‍රොජෙක්ට් ගන්න. දැන් මේක විදිමත් සාධන මේක කරන ක්‍රමය ඔයගොල්ලෝ හොඳට පුරුදු වෙන්න දැන්. හරිද? මේක අද දවසේ ඇතුළතම 10 පාරක් විතර පුරුදු වෙන්නකෝ. හරිද? ටක් ගල් ලියලිය එක එක අකුරු මාරු කරලා ලියන්න. හරිද? දැන් අපි මම දැන් මේ A B C D නේ. ඔයා දාන්න X Y නේද? තව අකුරු දා P Q R S ඔය වගේ මොනවා හරි දාලා කරන්නේ. එතකොට මොකද වෙන්නේ අපිට එතකොට ඔබ හොඳට හුරු වෙනවා. හුරු වුණාට පස්සේ පුතේ ඒ හුරුවෙන් ඔයගලන්ට පුළුවන් ඉස්සරහට එන ඕනම ජ්‍යාමිති ගණක් හදන්න. එතකොට අර දැන් තියෙන තර්කයක් තියෙනවනේ සමහර ළමයි ගන්න ජ්‍යාමිතිය ගම්බු අමාරුයි නේද? ජ්‍යාමිතිය නේ එපා වෙනවා පේන්න බෑ. ඒක කරන්නේ නැහැ මම. ජ්‍යාමිතිය ගණන් මම හදන්නේ. ඔහම තියෙන තර්ක වගේ. ඒවා මොකක් කරන්නේ නැහැ. ඒවා බොරු තර්ක. ජ්‍යාමිතිය තමයි ලේසිම කොටස හරියට ඉගෙන ගත්තොත් තියෙන්නේ පුතේ ඔයගොල්ලෝ නිවැරදිව අවබෝධ කරගෙන ගන්න හදන එක දා මේ ක්‍රම රටා ටික උරු වෙන්නේ. ඒක හරි. හරි. දැන් ඊගාව එක මම දෙයන්නම් ටක් ගාලා ඔයගලන්ට කොහොමද ඒක ගන්න කියලා අපි ඔයගලන්ට කැමතියෙන් ගන්න පුළුවන් පුතේ. ඕගොල්ලෝ කැමති විදියට ගන්න මේක ප්‍රශ්නයක් නෑ. මම මට කැමති විදියට මම ගන්නෙ. මේ දෙන්නේ එකතු ගන්නවා. එතකොට මොකද වෙන්නේ අපිට? මේ දැගි AOD ධන BOD සමානයි 180යි. හරි? මේ දුව සරල රේඛාවට බද්ධ කරලා ලියන්නේ ඒක. මොකද? ඊට පස්සේ බලන්න. මේ දෙන එකතුවක් ගන්නවා. එතකොට මොකද වෙන්නේ? BOD ධන BOC COB COB මෙයයි මේක COB ඒක තුන උත්තර කියලා දෙයට 180 ඒ සම රේඛාවට බද්ධ කොනේ
දවම්පත් සමානස දවම්පත් මේ නිසා කියලා දවම්පත් ඒවා අපිට සමාන කරනවා AOD ධන BOD සමානයි BOD ධන COB හරිද ඊට පස්සේ දෙපසින්ම BOD ඉවත් කරනවා එතන මෙයා එවලට විතර මොකද පුතේ AOD ධන සමානයි දෙපැත්ත දිනවා COB ඔන්න ඒකත් හරි ඒ ටාගට් අරුව ඔයගොල්ලෝ ටක් ගාලා ඒකත් ඉදිරිපත් කරලා වෙන්නවා පුතේ ඔයගොල්ලන්ට නේද right මේ ප්‍රමේය හරි සාධනය කරන්න පුළුවන් කියලා හිතනවා මම ගැටලු තියෙනවා නම් අහන්න දැන් අපි පුතේ ඊගාවට සාධනය කරන්න තියෙන දැන් අපි ඉගෙන ගත්ත ප්‍රමේය අර අන්තිමට ඉගෙන ගත්ත ප්‍රමේය. දැන් අපිට ඒකට යන්න. හරි. ලියන්න වෙන්නේ මේක. පුතේ විධිමත් සාධනය කියලා ලියන්න ආයි විධිමත් සාධනය. එළබේ ප්‍රමේයනියම අපි දැන් ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර ආයි පොඩ්ඩක් මුලින් නම් කියන්නකෝ. ඉව සාධනය කියන විවිධ අපි නේද? ඒ අරද ලියන්න ප්‍රමේය මේ ප්‍රමේය ලියන්නේ අපි දැන් ත්‍රිකෝණ වලින් ඉගෙනගත්තු ප්‍රමේය මේ ලියන්නේ හරිද? ලියන්න ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයික්‍යයට සමාන වේ. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයික්‍යයට සමාන වේ. විධිමත් සාධනය දක්වන්න. හරි මම ඔයගොල්ලන්ට රූප සටහන් දෙනවා ඔයගොල්ලෝ try කරන්න ඕනේ. හරි මම දෙන රූප සටහනට ඔයගොල්ලෝ try කරන්න. right. එමෙ වෙන්නේ. මෙන්න පුතේ මෙතන A මෙතන B මෙතන C මෙතන D හරිද? ඒක තමයි දත්තේ. හරිද? දත්තය ලියන්න පුළුවන්. මොකද්ද? A B C ත්‍රිකෝණයේ කෙටින් කියන්නේ A B C ත්‍රිකෝණයේ BC පාදයේ BC ගුණ පස්සේ B වල ඉඳලා C පැත්තට හරිද? CB ගුණ C ඉඳලා B පැත්තට මෙහෙට යන්න ඕන. හරිද? එහෙනම් BC පාදය
මොකද්ද D තෙක් දික් කර ඇත න දත්තය ඊට පස්සේ සාකයු සාධනය කළ යුතුයි ඉතින් මේ කෝණය මොනවද BAC මේ කෝණය දාන ABC සමාන මේ කෝණයට මොකද්ද ACE අන්නක තමයි සාධනය කරලා පෙන්නන්නේ හරිද right මම මෙතනදී නිර්මාණයක් භාවිතා කරනවා නිර්මාණය ඉතින් නිර්මාණය තමයි AB ට සමාන්තරව වදිනවා CE AB ට සමාන්තරව CE යදිනවා කියන්න AB ට සමාන්තරව CE ඇඳීම right ඔන්න නිර්මාණය දැන් තියෙන්නේ අපිට සාධනය right ඔතනට එනකන් දැන් ලිව්වන්න දැන් මම ඕගලන්ට තියෙන්නේ මෙතනින් පස්සේ කරගෙන යන්න තනියම ආද right පටන් ගන්න පුතේ වැඩේ
ඔතනින් පස්සේ පුළුවන්ද අපි ඉස්සරහට යනවද? කල් ඉවරද? අපි ඉස්සරහට යන්නද? හොඳයි පුතේ අපි බලමු නම් තර්කය. ඒක මොකද තර්කය කියලා. right. මම මෙතන මේ පැත්තෙන් සාධනය කරන්න පටන් ගන්නවා දැන්. එතකොට දැන් සාධනය කියදුවා දැන් ඉස්සරහින් කරන්න යන්නේ සාධනය. right. දැන් සාධනය කරනකොට පුතේ මේ බලන්න ඔයාලා දන්නවා මෙන්න මෙයා දැන් මෙතන සමාන්තරයි එහෙනම් මෙන්න මෙයා සමානයි නේ. right. දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා ගියසති ඉඳපු නැති කවුරු හරි දරුවෙක් ඉන්නවා නම් දැන් මම හිතන්නේ ඉමාය අදම නේද ආවේ අන්තියට. අලුතෙම නේ පුතේ අද ආවේ. නෑ සර්. අද අලුතෙම නේද ආවේ? සර්. ඔයා අද අලුතෙම නේද පන්තියට සහභාගී වුණේ? නෑ සර්. කලින් ඉන්දියානේ? ඔව් සර්. හරි. right. දැන් මෙහෙමයි. ඒතකොට ඉස්සදී ටික මතකයි නේද ප්‍රශ්නයක් නැහැ නේද? ඔව් සර්. හරි. right. දැන් මේ බලන්න. එතකොට මේකේ right. එතකොට බලන්න මෙයාට මෙයා සමානයි. ඒ කියන්නේ BAC කියන කෝණයට සමානයි පුතේ. මොකද්ද? ACE කෝණය. හේතුව ඒකාන්තර කෝණ. හරි. ඒක බලන්න පුතේ මෙන්න මෙයාට. එයා මොකද්ද පුතේ? ABC. ABC ට මෙන්න මෙයා සමානයි. මොකද එයාගේ නම ECD. හේතුව මේ මොන හැටිද වෙදී?
මොන හැටද අනුරූප කෝණ අනුරූප කෝණ හරිද right දැන් මම මෙයා එක කියලා කිව්වොත් මෙයා දෙක කියලා කිව්වොත් මම එකයි දෙක එකතු කරනවා දැන් ආයෙත් කරපු ටික දැන්ට බලා ගන්න උදේ මෙයාට සමානයි කියලා කිව්වා ඒ හේතුව මේ ඉස්සෙන් අකුණ හැදේ තියෙන නිසා හරිද ඒක මෙයාට මෙන්න මෙයා සමානයි කිව්වා ඒක අකුණ හැදේ තියෙන ඒක තමයි උත්තර දීලා තියෙන්නේ හරිද දැන් ඊට පස්සේ එකයි දෙක එකතු කරනවා එකතු කරනකොට මේවත් වැලු එකතු කරන්නේ අපි කියනවා BAC එකතු කිරීම ABC අරකට එකතු කරනවා ACE එකතු කිරීම ECD හරි අනෝලි එකතු කරා දැන් මෙන්න මේ ටික නම් BAC ධන ABC ඒ ටික නම් තියෙනවනේ මේකේ මේ ටික තියෙනවා හැබැයි මෙයා නෑ හැබැයි මේ දෙන්න වෙනකොටම එයා කියන්න පුළුවන් එයි මේ AC කියන්නේ මෙයා AC කියන්නේ මෙන්න මේ කෑල්ල ඊට ECD කියන්නේ මේ කෑල්ල ඒ දෙන්න වෙනකොට කියනවා අපි ACD කියලා ACD ඔන්න එන අපේ තර්කය සාර්ථක වුණා ඔන්න ඔය එතකොට ඒකේ කරගෙන යන්න පුතේ වැදෙන්නේ නේද වැදෙන්නේ නේද හරි හරි ඔක්කොම ලියාගෙන පුතේ දැන් ටක් ගාලා පුතේ මයික් ඔන් කරන් ඉන්නවවත් නෑ නේද?
ප්‍රශ්නයක් අහන වෙලාවට ඔන් කරගන්න මයික් එක අනිත් වෙලාවට ඔෆ් කරන් ඉඳලා ප්‍රශ්නයක් අහනකොට ඔන් කරගන්න ටක් කරලා වීඩියෝ නම් ඔන් කරලා තිබ්බට කමක් නැහැ. දැන් ඉවරද පුතේ? අකින් ඉවරයිද ලියලා? හොඳයි. ඒකේ තර්කය ඔයගොල්ලෝ එහෙනම් තේරෙනව නේද පුතේ? right මට මේක චුට්ටක් ඔයගොල්ලන්ට පුරුදු කරන්න ඕනේ තනියම හදන්න. හරිද? මම දැන් එකක් දාන රූප සටහනක් ඔයගොල්ලෝ තනියම කළා පුතේ ෆොටෝ එකක් ගහලා මේකට අප්ලෝඩ් කරලා තියන්න ඕනේ. හරිද? පුළුවන් නේද? right. එතකොට ඒක අඩුපාඩු ටික අපිට බලන්න පුළුවන්. මම දැන් රූප සටහනක් දානවා. මේ දැන් කළා ඔයගොල්ලෝ මේක ඉවර වුණාම අප්ලෝඩ් කරන්න. හරිද? දැන් කරන්න ඕනේ උනාට මම ඒකට විනාඩි 2-3ක් දෙනවා. හරි. දැන් මට අවබෝධ කරගන්න පුළුවන් පුතේ ඔයගොල්ලන්ට කොච්චරද මේක අවබෝධ වුණාද කියලා. right. ඔන්න රූප සටහන ඇසුරෙන් මේ ප්‍රමේය විධිමත් සාධනය දැන් කරන්න පුතේ විනාඩි 2-3ක් අරගෙන. හරි පටන් ගන්න. දත් එළියනවා PQR ත්‍රිකෝණයේ QR පාදයේ දක්වා දික් කර ඇත.
ඊට පස්සේ සාධනය ලියන්න. සාකයු දැන් සාධනය කරා T අකුර භාවිතා කරන්න හොඳයි. RT නේ ගන්න PQ PQRS T අකුර භාවිතා කරන්න හරි සමාන්තර රේඛ නිර්මාණය කරන වෙලාවට. එතකොට නිර්මාණයක් කරනකොට මොකද පුතේ PQ ට සමාන්තරව RT අදින්න ඕනේ. ඒක නිර්මාණය. මෙහෙම නිර්මාණයක් ඉන්නේ. dirty හොඳයි ඉවරද පුතේ? රයිට් එහෙනම් අපි ඕක අප්ලෝඩ් කරලා තියන්න ඕගොල්ලෝ කරපු එක. මේක ඉවරෙච්ච ගමන් කරලා තියන්න හරිද? රයිට්. එහෙනම් අපි ඊට පස්සේ ප්‍රමේය ලියන්න පුතේ. ඊළඟ ප්‍රමේය ලියන්න ප්‍රමේය කියලා. දැන් මම ප්‍රමේය කියනවා. ලියන්න පුතේ ප්‍රමේය ත්‍රිකෝණයක
ත්‍රිකෝණයක අභ්‍යන්තර ත්‍රිකෝණයක අභ්‍යන්තර ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව මොකද පුතේ ඍජු කෝණ දෙකකි. ඉගෙන මෙහෙමයි A B C මේ කෝණය එකතු කිරීම ඊට පස්සේ B C A මේ කෝණය එකතු කිරීම B A C මේ කෝණය සමාන අංශයකදී අසු ඔන්නම කියන්නේ. right ඕක සරලව කියන්න පුළුවන් මුදේ වෙන්නේ මෙහෙම. මේක තියාගෙන රූප සරණ ඇදගෙන පොතක් කරලා ඒක රූප සරණ ඇදගෙන අපි ක්‍රමය අවබෝධ කරගමු ගණන් ටිකක් හදලා. පොඩ්ඩක් ලස්සන රූප සරණ ඇදගන්න. හොඳයි. එතන ඉවරයි මම හිතන්නේ. අපි ගණන් ටිකක් හදමු මේක අවබෝධ කරගන්න. මම කරන උපදෙස් දැන්. හරි. Betul kan pelajaran berat kan?
හරි බලමුද අපි එහෙනම් හරි මේ තුන එකතු කරන්නේ x එකතු කිරීම 60 එකතු කිරීම 40 180යි එහෙනම් x සමානයි මෙතන එකතුනම පුතේ 100යි 180 දැන් මේ හැමත දාන්න x සමානයි 180 වෙන 100 x සමානයි පුතේ මේ ගන්නවා කීයද 180 හරිද හරි හොඳයි ඊට පස්සේ මෙයා පුතේ මේ දෙන්න මේ එකතු කරන්නේ x එකතු කිරීම 30 එකතු කිරීම 90 සමාන අංශ 180යි මේ දෙන්න ගුණ පුතේ x දාන 120 සමාන 180යි මේ හැම දාන x සමානයි 180 ඍණ 120 x සමාන කීයද පුතේ x සමාන අංශක 60 අවද Window. Hadi ikaw kan. Mana betul ika? මේ තුන එකතු කරන්නේ x එකතු කිරීම 2යි x එකතු කිරීම 3යි x සමාන 180යි. මේ එක තමයි පුතේ 6යි x සමාන 180යි. 6න් බෙදෙනවා. මෙයාත් 6න් බෙදෙනවා. එතකොට මේක දෙන x සමාන කියලා පුතේ අංශක 30යි. සමාන අංශක ඔන්න ඔය විදිහට එනවා. right. ඔක්කොම හරි ගියේ? හරිද? අචින්ත හරිද? හොඳයි. ඔක්කොම හරි ගිහලා නේ. right. දැන් මේ ප්‍රමේයයට විධිමත් සාධනය ගන්න යන්න පුතේ. ලියන්න මෙන්න මේව විධිමත් සාධනය කියන මාතෘකාව ලියන්න. දැන් විධිමත් සාධනය ත්‍රිකෝණයේ කෝණ තුනක එකතු අංශ 180 බව විධිමත් සාධනය කර පෙන්නන්න. ත්‍රිකෝණයේ කෝණ තුනක එකතු අංශ 180 බව විධිමත් සාධනය කර පෙන්නන්න. හරි. හොඳයි. තම රූප සරණ මම දෙන්න වෙන්නේ. දෙන්න රූප සරණ ඔබන්ටම A B C ත්‍රිකෝණ. හරි? right. තාත්තේ එතකොට A B C ත්‍රිකෝණයකි. අන්න දාත්තේ. සාකයු. සාකයු උත්තේ A B C දාන B C A දාන B A C එක්සර්සයිස්.
නිර්මාණය කරනවා අපි. BC පාදය D-tech දික් කරනවා. නිර්මාණ BC පාදය D-tech දික් කරනවා. හරි. ඔන්න ඔතනට නම් මම ඩෝ කරා. හරි. මේ අවසාන සාධනය පුතේ මෙතන අපි අද දවසේ කරන නිසා හරියට නිවැරදිව කරන්න. උත්සාහ කරනවද ඔයගොල්ලෝ?
හොඳයි. කරමුද අපි එහෙනම්? right බලන්න අපි සාධනය කරමු මෙන්න මෙහෙම නිර්මාණය පුතේ මේ DC පාදය B ටෙක් මෙන්න මෙහෙම ලික් කරන්න ඕනේ. හරි? ලික් කරාම සාධනය කරන්න පුළුවන් මෙන්න මෙහෙම. හරි? ඔයගොල්ලෝ දන්න දේ මුලින්ම ලියනවා. මොකද්ද? BAC කෝණය දාන ABC සමානයි කොහොමද ACD. හරි? ඕනෙම ලියනවා. ඒකම ඔයගොල්ලෝ දන්නවා මෙන්න මෙහෙම කතාවක්. මෙන්න මේ දෙන්න එකතු කියන අංශය 180යි. ඒ කියන්නේ අපි ලියනවා ACB අපි කියනවා BCA කියන නේද? BCA ධන ACD සමාන අංශය 180. හරි? right. දැන් දෙපැත්තටම B right මේක විශේෂයෙන් තියාගෙන අපි ඊට පස්සේ මෙතන මේකේ මේක අංක 1 කියලා දාගමු. නැත්නම් මේක 1 කියලා දාගමු. හරි එතකොට මේ එකෙහි දෙපසටම BAC එකතු කරනවා BCA එකතු කරනවා. එකතු කරමු. හරි? ඒ කියන්නේ පුතේ මේ දෙන්න තියෙනවා මේ පැත්තේ මෙතන. ඒකට මෙයා එකතු කරනවා. එතකොට ත්‍රිකෝණයේ කෝණ තුන එනවා. හරි? මේ දෙන්න එකතු අංශ 180 කියලා ඒතරටත් එනවා. අදම මෙතන ලියන්න දැන් ඔන්න බලන්න එතකොට BAC ධන ABC නේද? එකතු කිරීම BCA සමානයි ACD ටත් එකතු කරනවා BCA. හරිද? දැන් මේ දෙන්න අපිට දීලා තියෙන කොටස. අර මෙන්න මේ කොටස තමයි මේ තියෙන්නේ. මේ තියෙන ඒ ටික. හරිද? ඔයගොල්ලෝ මේක දන්නවා අංක මෙතනින් දන්නවා මෙයා 180යි කියලා. එතකොට අපි කියනවා එහෙනම් මේ නිසා BAC ධන ABC ධන BCA සමානයි අංශක 180යි. හරිද? 180යි කියලා. ඔන්න අපි නම් ඒ තර්කය හරියට ගොනු කරලා ගත්තා. පැහැදිලි නේද? අටයි මම පොඩ්ඩක් මොන විදිහට කියන්නම් පුතේ. අපි කරමු දේවල් ටික කියන්න ඕනට. මුලින්ම පුතේ ABC ත්‍රිකෝණය දන්නවා. මේක ABC ත්‍රිකෝණය කියලා දැක්කේ ලිව්වා. ඊට පස්සේ මොකද කරේ අපි මේක සාධනය කරන්න ඕනේ මෙන්න මේ තුනේ මේක තුනක් 180 මේක ලිව්වා. ඊට මේ BC පාදයේ D දක්වා ලික් කරනවා. ඔය තමයි මුලින්ම ක්‍රීඩා සාධනය කරනකොට පුතේ ඔයාලා දන්නවා මෙන්න මේ කෝණය මේ දෙන්නට සමාන එක කලින් කරගත්තොත් මොන මේක අපි ලිව්වා. හරිද? ඊට පස්සේ තව දන්න ඕගොල්ලෝ මෙන්න මේ දෙන්න සරල රේඛාව මත පිටි බද්ධ කෝණ. ඒක කියන්නේ සරල රේඛාව මත බද්ධ කෝණ. බද්ධ කෝණ. හරිද? ඒක මේක ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණ. ඒ ප්‍රමේය දෙක දැන් තියෙනවා නේද? තිබ්බට පස්සේ උන දැන් ඊට පස්සේ මොකද කරන්නේ අපි දෙපැත්තටම මේ දෙපැත්තටම එකතු කරා මොකද්ද? අර BAC කියන එක. ඒතකොට මෙයාගේ මේ පැත්තටත් අපි ඒක එකතු කරා. මේ පැත්තටත් අපි ඒක එකතු කරා. එකතු කරාම මේ පැත්ත මේ ත්‍රිකෝණේ කෝණ තුන අර දෙක එකතු වන්ස 180 කියලා මෙතන හොයගත්තා. ඒ නිසා ත්‍රිකෝණේ කෝණ තුන 180 බව අපි ඔප්පු කරලා පෙන්නනවා. පැහැදිලි නේද? right ඔන්න ඔක තමයි තර්කය. හරියට හදාගන්න පුතේ. යාගන්න. හොඳයි එතකොට අපි අර කලින් ඉගෙන ගත්ත දේ පුතේ ඔයගොල්ලෝ එනම් කරපු එක අප්ලෝඩ් කරලා තියන්න ඕනේ මට හරියට වැරදි බලාගන්න ඔයගොල්ලෝ දාර්ශනික කරපු දේනේ නේද? එතකොට ඔයගොල්ලෝ අවබෝධ වෙනවද කියන එක මට යම් දුරකට ඉගෙන ගන්න පුළුවන්. අනිත් කාරණේ තමයි පුතේ ඔයගොල්ලෝ මම ඊයේත් කිව්වා වගේම නේද? අපි අර කල්ලෝ කියන වගේම ඔයගොල්ලෝ පන්තියට සහභාගී වෙනකොට අනිවාර්යයෙන්ම ෆෝන් එකේ හෝ ලැප්ටොප් එකේ හෝ බැටරි පිළිබඳව සැලකිලිමත් වෙන්න ඒකම data පිළිබඳව සැලකිලිමත් වෙන්න නන්න මේ පන්ති ඔයගොල්ලෝ දිගටම රැඳී ඉන්න අමාරු වුණොත් ඒක ලොකු අපරාධයක් වෙන නිසා හරිද? ඒක අවබෝධ කරගන්න
ඒකම පුතේ දැන් මේක මම අභ්‍යාස දෙන්නේ නැහැ ඔයගලන්ට එතන. අර කලින් දීලා තියෙන ඒවා කරගෙන යන්න. එතකොට අපිට පුළුවන් ඒවා ටික් කරන්න. හරිද? ඒකම ළමසත් ඉඳලා අපි ටියුට් එක අප්ලෝඩ් කරනවා ඔයගලන්ගේ පන්තියේ ඊගාවට තියෙන මොකද්ද මේ පාඩමට අදාළව. හරිද? එතකොට ඔයගොල්ලෝ හැමතිස්සෙම පුතේ දැන් 10 වසර දරුවන්ට දැන් ටියුට් එක අප්ලෝඩ් කරලා තියෙන්නේ. එතකොට ඔයගලන්ට ඊගාව දවසේ පන්තියට එනකන් ඒකේ print out අරගෙන සහභාගී වෙන්න. 9 වසර ළමයින්ටත් පුතේ ඔයගොල්ලෝගේ දැන් පන්තියේ තියෙන්නේ අඟහරුවාද නිසා සඳුදා උදේ වගේ වෙනකොට නැත්නම් සඳුදා හවස් වෙනකොට ඔයගොල්ලෝගේ ටියුට් එක අනිවාර්යයෙන්ම අප්ලෝඩ් කරලා තියෙනවද කියලා චෙක් කරලා ඒක print out අරගෙන පන්තියට සහභාගී වෙන්න. හරිද? දැන් මම හිතනවා දැන් එන ලියාගෙන ඉවරයි කියලා. එහෙනම් අද දවසේ අපේ වැඩ කටයුතු අපි එහෙනම් මෙතනින් නිමා කරනවා. අපේ කාලයත් අවසන් නිසා. හරිද? ඉවරයිද හැමෝම? එහෙනම් හැමෝටම ආයුබෝවන්.